සුබ දවසක් හැමෝටම. අද අපි කතා කරමු ටෙක්ස්ට් ටූල් එක, ටයිප් ටූල් එක ගැන. ඒකේ ඔයාලට පේනවා ඒරියා ටයිප් ටූල්, ටයිප් ඔන් පාත් ටූල්, ඒ වගේම vertical ටයිප් ටූල්. ඒවල vertical area ටයිප් ටූල් එකක් තියෙනවා. vertical ටයිප් ඔන් පාත් ටූල් තියෙනවා. ටච් ටයිප් ටූල් එකක් තියෙනවා. ඒකෙදි අපි ඉස්සෙල්ලාම ටයිප් ටූල් එක ගත්තොත් මෙතන ටයිප් කරමු. ENT Academy කියලා. එතකොට අපි DX selection tool එකෙන් මේක select කරලා අපිට ඕන මේකේ colors change කරන්න පුළුවන්. fill color එක change කරන්න පුළුවන්. ඒ වගේම stroke එකක් නැතුව හරි නැත්නම් stroke එකක් අපිට දාන්න හරි පුළුවන්. ඒ වගේම අපිට ඕන stroke එක වැඩි කරන්න පුළුවන්. ඒ වගේම text එකේ type එක මාරු කරන්න පුළුවන්. opacity එක අඩු වැඩි කරන්න පුළුවන්. ඒ වගේම අපි characters වලට ගියොත් ඔයාලට පේන මෙතන characters වල අපිට ඕන තරම් character types තියෙනවා. ඒ වගේම එතනම ඉස්සරහා තියෙන ඒකෙදි ඉරිකෑ දෙකක් දාලා තියෙන එකෙන් පෙන්නන්නේ show similar fonts. ඒ කියන්නේ මේ font එකට සමාන fonts අපිට මේක select කරලා ගන්න පුළුවන්. ඒ වගේම style එක select කරොත් අපිට favorites වලට add කරගන්න පුළුවන්. අපි මේ type එක select කරලා අපිට ඕන නම් bold කරගන්න පුළුවන්. ටෙක්ස්ට් එකේ සයිස් එක මාරු කරන්න පුළුවන්. ඔයාලට දැන් මෙතන ස්ට්‍රෝක් එකයි ෆිල් එකයි මෙතන හොඳට බලා ගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට මෙතනදී අපි මෙතන දෙකකට දාමු. එන්ටර් කරලා දෙකකට දාමු. දැන් characters වලට ගියොත් අපිට මෙතන ඒ කියන්නේ lines දෙක අතර space එක අඩු වැඩි කරගන්න පුළුවන්. අපි 48ට දාමු. ඒ වගේම අපිට මෙතනින් characters අතර space එක අඩු වැඩි කරගන්නත් පුළුවන්. ඒ වගේම මෙතනින් select කරගන්න ඕනේ. මෙතන සිලෙක්ට් කරලා මේකෙන් කියන්නේ අපිට එතන අකුරු අතර ස්පේස් එක වැඩි කරගන්න පුළුවන්. ඒ වගේම ටෙක්ස්ට් එක අපිට height එක වැඩි කරගන්න පුළුවන්, width එක වැඩි කරගන්න පුළුවන්. ඒ වගේම අපිට XY අක්ෂ දිගේ උඩට පල්ලෙහාට කරන්නත් පුළුවන්. ඒ වගේම අපි rotate කරන්නත් පුළුවන් අකුරු එකින් එක වෙන වෙනම rotate කරන්නත් පුළුවන්. අපිට මුළු ෆයිල් එක මේ කියන්නේ අකුරු සේරම එකපාර මරවන්නත් පුළුවන්. ඒ වගේම අපිට letters වල size එක වෙනස් කරන්න පුළුවන්. ඊට පස්සේ අපිට අර word වල වගේම paragraph එක center කරගන්න පුළුවන්, align කරගන්න පුළුවන් අපිට ඕන විදිහට. ඒ වගේම අපිට ඕන විදිහට place එක මාරු කරගන්න පුළුවන්. ඒ වගේම first letter එක හරි last letter එක හරි මාරු කරන්න පුළුවන්. මෙතනදී අර paragraph එකේ size එක space එක මාරු කරගන්න පුළුවන්. යටින් ඉඳන් උඩින් ඉඳන් දෙකම මාරු කරන්න පුළුවන්. ඒක ඔයාලට ගොඩක් මොහොතට බලා ගන්න පුළුවන්. paragraph එක දැම්මනම්. මේකේ align objects තියෙන්නේ. අපිට මේක page එකටම එක්ක align කරගන්න පුළුවන්. ඔයාලට පේනවා මෙතන zoom out කරපුවාම page එකටම align වෙනවා. එහෙම නැත්නම් අපිට අයිනෙන් align කරන්න පුළුවන් මැද්දට. ඒ වගේම dispute objects දාන්න පුළුවන්. මේක අර වෙන object එකක් එක්ක තමයි align වෙන්නේ. අපි ඊළඟට
tool එක ගත්තොත් area type tool එක. area type tool එකේදී අපි ඉස්සෙල්ලාම කරන්නේ මොකක් හරි shape එකක් ඇඳ ගන්න. අපි මේ shape එකක් ඇඳගෙන අපි ඒකේ fill එක අයින් කරනවා. fill එක අයින් කරලා අපි text tool එක දැන් area text tool එක ගත්තොත් අපිට ඕන තැන මෙහෙම ක්ලික් කරන්න විතරයි තියෙන්නේ. එතකොට අපිට ඕන word එක මේ shape එකටම fill වෙනවා. ඒකෙත් අර වගේමයි අපිට ඕන විදිහට character type එක ඒ වගේ change කරගන්න පුළුවන්. ඊට පස්සේ අපි ගත්තොත් type on a path tool එක ගත්තොත් අපි ඉස්සෙල්ලාම මොකක් හරි shape එකක් හරි circle එකක් කරනවා. ඊට පස්සේ අපි fill එක අයින් කරනවා. අයින් කරලා type on a path tool එක කරගත්තාම මෙන්න මේ circle එක වටේට අපිට ඕන text එක වැටෙනවා. එහෙම නැත්නම් අපිට ආයි කරන්න පුළුවන් අපි pen tool එක ගැන කතා කරලා තියෙනවා. pen tool එකෙන් අපිට ඕන විදිහට text එකක් අපිට ඕන විදිහට path එකක් ඇඳගෙන ඒකෙත් අපිට ඕන තැන ක්ලික් කරන්න විතරයි ඕනේ. අපිට ඕන text එක අපි type කරගන්න පුළුවන් ඕන විදිහට. ඊට පස්සේ අපි තව කතා කරොත් vertical type tool එක ගත්තොත් vertical type tool එකත් අර වගේමයි අපිට කෙලින් ලියන්න පුළුවන්. ඒකෙත් කලින් වගේම characters opacity ඒ සේරම change කරන්න පුළුවන්. ඒ වගේම vertical area type tool එකේදී කියන්නේ අර වගේම අපි මොකක් හරි shape එකක් අරගත්තට පස්සේ අපි ඒකේ area type tool එක ගත්තොත් ඒකේ අපිට කෙලින් එනවා vertically විදිහට අපිට type කරගන්න පුළුවන්. ඒ වගේම අපිට star එකකට හරි මුදලට හරි දාගන්න පුළුවන්. ඒ වගේම vertical type on a path කියන්නේ vertically තමයි type වෙන්නේ. අපි මෙතන ගත්තොත් වෙන shape එකක් දාගමු. මේකම දාගත්තොත් අපි vertical type on a path ගත්තොත් මේකේ අනිත් පැත්තට තමයි ඔයාලට පේනවා මෙතන වෙනසක් වෙලා තියෙනවා අනිත් ඒවා වලට වඩා. ඒ වගේම අපිට ටච් කරන්න අරගන්න පුළුවන්. අපිට ඕන විදිහට අර කර්ව් එක හදාගන්න පුළුවන්. ඒ වගේම මට දෙයක් කියන්න අමතක වුණා. අපි මොකක් හරි වර්ඩ් එකක් ටයිප් කළොත් අපි මෙන්න මේක ටයිප් කරා කියන්නකො. අපිට මේක දැන් මුළු වර්ඩ් එක පිටින්මනේ ගන්න වෙන්නේ. අපි මේක create outlines දුන්නොත් අපි මේක create outlines දුන්නොත් අපිට ඕන විදිහට selection tool එක අරගෙන අපිට ඕන විදිහට මේක change කරගන්න පුළුවන්. මෙන්න මෙලිට එක select කරොත් අපිට ඔයාලා දැකලා ඇති මේවා සාමාන්‍ය normal අපි boards වල හිම දැකලා තියෙනවා. එහෙනම් අපිට ඕන විදිහට change කරගන්න පුළුවන්. ඔයාලා දැකලා ඇති මේ වගේ අපිට change කරගන්න පුළුවන් outlines අඳගත්තට පස්සේ. ඊළඟ වීඩියෝ එකේදී අපි හම්බෙමු.